ඉක්මනින්ම මේ විදිහේ රසවත් අලංකාරවත් බිත්තර රොටි එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි අද කියලා දෙන්නේ. ඉතින් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මතක ඇතුවම ඕගොල්ලන්ගේ රසවත් අදහස් අපිට පහලින් comment කරන්න. ඒක ගොඩක් වටිනවා. හරි එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද ඉක්මනට මේක හදාගන්නේ කියලා. අපිට මේ බිත්තර රොටි එක හදාගන්න ඕන වෙනවා පාම් පිටි. මේ පාම් පිටි හලාගත්ත කෝප්ප දෙකක් තියෙන්නේ මේ. ඊට පස්සේ මේ තියෙන උකු පොල් කිරි. උකු පොල් කිරිම ඕන නැහැ. මේකට වතුර එක් කරන්නත් පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ඊට අමතරව මේ රොටි එක හදාගන්න ඕන බිත්තර 4ක් අරන් තියෙනවා. ඊට පස්සේ මේ ලුණු ගෙඩියක් පොඩිවට කපලා අරන් තියෙනවා. ගම්මිරිස් කුඩු ටිකක් ගත්තා. කොච්චි කරල් දෙකක් කපලා තියෙනවා. ඊට පස්සේ රස අනුව ලුණු. ওই ටික තමයි අපිට ඕන වෙන්නේ. ඉස්සෙල්ලම අපි මේ රොටිය හදා ගන්න ඕන කරන අමුද්‍රව්‍ය ටික එකතු කරලා ඒ මිශ්‍රණය හදාගෙන ඉමු. ඒකට අපි ලුණු චුට්ටක් එකතු කරන්න ඕනේ. ඊට අමතරව පොල් කිරි පොඩ එකතු කරගෙන අනා ගන්න ඕනේ. මේක දියාරුවට තමයි හදාගන්නේ. මේ මිශ්‍රණය කැට චුට්ටක් තියෙනවනේ මේ පේනව නේද? ඒ නිසා මේක මේ පොල් පෙරණ එකකින් හොඳට අත ගාලා පෙරා ගත්තත් හරිය. මං ඉතින් මට ලේසි නිසා මේ බ්ලෙන්ඩරේට දාලා චුට්ටක් බ්ලෙන්ඩර් කරගන්න හදන්නේ. කරගෙන ඉවරයි. මේ කැට මොනවක්වත් නැහැ. ලස්සනට තියෙනවා. මේක පෙනේරකින් කිරි පෙනේරකින් පෙරා ගත්තත් මේ විදිය තමයි ඔයාලා කැමති එකකින් කරන්න. ඊට පස්සේ අපි දැන් අපේ බිත්තර රොටිය මැද්දට දාන බිත්තර හදාගන්නේ බිත්තර ඔම්ලට් එකක් හදන විදිහට තමයි මිශ්‍රණය හදාගන්නේ. මුලින්ම අපි මේ ටික කලවම් කරගමු. දැන් අපි අනිත් දේවල් ටික එකතු කරගමු.
ලුණු ටික, ගම් මිරිස් ටික, මිරිස් ටික, ලුණු කුඩු හැමදේම දාලා ආයෙ කලවම් කරගමු. බිත්තර රොටිය හදාගන්න අද පාවිච්චි කරන්නේ සෝස් පෑන් එකක්. ඔයාලට පුළුවන් non stick භාජනයක හදාගන්න. අපි දැන් මේ තෙල් චුට්ටක් දාගත්ත සෝස් පෑන් එකට අපි මෙහෙම පිටි පොඩ්ඩක් අරගෙන දාගමු. දාලා මේ විදිහට පොඩි හැඩයක් එන්න කරක ගන්න. මෙහෙම. ඊට පස්සේ අපි මැදට බිත්තර ඔම්ලට් මිශ්‍රණය චුට්ටක් දාගමු. ගෙදර ඉන්න වෙලාවට හවසට ඒ බොන්න ඉක්මනට හදාගන්න පුළුවන්. මෙන්න මෙහෙම බිත්තර එක මේක පුරාම ගෑවෙන විදිහට චුට්ටක් අතින් හදාගන්න. හොඳටම ගින්දර අඩු කරලා තමයි මේ වෙලාවේ තියෙන්නේ ලිපේ. අපි පරිස්සමින් පොඩ මෙන්න මෙහෙම නවා ගමු ඇතුළට. හතර පැත්තම මේ විදිහට නමා ගමු. යට පැත්ත කර වෙනකන් අඩු ගින්දරේ පොඩ්ඩක් තියලා තියමු. පොල් කිරි දාලා තියෙන නිසා ගොඩක් මෙලකයි මේක. පරිස්සමින් තමයි නවා ගන්න ඕනේ. අනිත් පැත්ත හරවලා බලමු. තව මේ පැත්තත් මන්දි අපි ආයෙසරයක් දාගමු මේ පැත්ත පොඩ්ඩක් ඉදුණට පස්සේ. අපි ආයෙ තව චුට්ටක් මේ පැත්ත දාලා ලිපෙන් බාගමු. ඔන්න දැන් අපේ බිත්තර රොටි එක හදාගෙන ඉවරයි.
ඔන්න අපේ බිත්තර රොටි ටික අපි හදාගෙන ඉවරයි. ඉතා ඉක්මනට හදා ගන්න පුළුවන් මේක ශනිකව හිතුනහම ගෙදර කට්ටිය එකතු වුණාම හරි එහෙම නැත්නම් අමුත් එක්ක ආවම හරි ඉක්මනින් හදාගෙන රස බලන්න පුළුවන්. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙ මුණ ගැහෙමු.